මේ YouTuber මෙයාගේ මේ channel එක පටන් ගන්න දැනට මාස 6යි. මේ මාස 6ේදී වීඩියෝස් 102ක් විතරක් අප්ලෝඩ් කරලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 1,24,000ක ඔඩියන්ස් එකක් ගන්න මෙයාට පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්කම බලන්නකො මෙයාගේ වීඩියෝස් වලට එන views හිතා ගන්න බෑ නේද? ඔයාලට විශ්වාස කරන්න පුළුවන් ද මෙච්චරටම views එන එක වීඩියෝ එකක් හදන්න මෙයාට යන්නේ පැය භාගයක් වගේ පොඩි වෙලාවක් කියලා. ඉතින් මෙයා මේකෙන් මාසෙකට මේ වගේ ගාණක් හොයනවා කියලා අපිට social blade website එක කියනවා. දැන් ඉතින් ඔයාලා හිතන්නේ මෙයා මේ වැඩේ කොහොමද කරන්න කියලානේ. බය වෙන්න එපා. මේ වගේ වැඩ AI පාවිච්චි කරලා ලේසියෙන්ම ගොඩ දාගන්න හැටි ගැන කියලා දෙන්න තමයි ඔයාලා වෙනුවෙන් profitquest කියන අපේ මේ YouTube channel එක තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක පටන් ගන්න කලින් දුවලා ගිහින් channel එක subscribe කරන්නකෝ. දුවලා විතරක් නෙවෙයි පුතාලත් ගිහින් channel එක subscribe කරන්න ඕනේ. වීඩියෝ එකට like එකක් දාලා පහලින් comment එකක් දාන්නත් අමතක කරනවා හැම නෙවෙයි. හරි දැන් අපි ඉස්සෙල්ලම මොකද්ද කරන්න ඕනේ? ඉස්සෙල්ලම කරන දේ ගැන කියන්න කලින් මතක් කරන්න ඕනේ අපි අලුතින්ම පටන් ගත්ත අපේ කම්පැනි එක ගැන. ඒකේ නම තමයි Mostelas 360. ඉතින් ඔයාලට මේකෙන් සර්විසස් ගොඩක් සෑහෙන අඩු ගානකට කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලට මේ සර්විසස් ඕනේ නම් ස්ක්‍රීන් එකේ පෙන්නන නම්බර් එකෙන් හරි ඊමේල් එකෙන් හරි අපිව contact කරගන්න පුළුවන්. කලින් මම කිව්වා වගේ දැන් ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕනේ ChatGPT එකට ගිහින් මෙන්න මේ වගේ command එකක් මෙයාට දෙන එක. මේ command එකෙන් කියන්නේ පිරිමි ළමයි දෙන්නෙක් ඉන්නවා. එයාලා දෙන්නගෙන් එක්කෙනෙක් social media වලට addict වුණ කෙනෙක්. අනිත් එක්කෙනා එහෙම addict නොවුන කෙනෙක්. ඉතින් මට මෙයාලා දෙන්න ගැන ස්ටෝරි එකක් ලියලා දෙන්න ස්ටෝරි ටෙලිං ස්ටයිල් එකෙන්. මේ command එක දුන්නාට පස්සේ එයා ඔයාට මේ වගේ ලස්සන ස්ටෝරි එකක් ජෙනරේට් කරලා දෙයි. මම මේ විදිහට ChatGPT එකට දාන commands ඔක්කොම පහළ description එකේ දාලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ආයෙත් ChatGPT ට කියන්න ඕනේ ඔයාට මේ ස්ටෝරි එකට YouTube වීඩියෝ එකක් හදන්න ඕනේ. ඒ වීඩියෝ එකට ඕන කරන image ටික suggest කරන්න කියලා. එතකොට එයා මේ විදිහට ස්ටෝරි එකේ හැම කොටසකටම එන්න ඕන image වල commands ටික generate කරලා දෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ commands ටික පාවිච්චි කරලා ස්ටෝරි එකට ගැලපෙන image ටික generate කරගන්න එක. ඒකට ඉතින් හැමදාම මම පාවිච්චි කරන්නේ leonardo.ai කියන මෙන්න මේ site එක කියලා ඔයාලා හොඳටම දන්නවනේ. ඉතින් ඔයාලා මේ site එකට ගිහින් register වුණාට පස්සේ මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. leonardo කියන්නේ midjourney වගේම AI image generate කරගන්න පුළුවන් සුපිරි site එකක්. දැන් ඔයාලා යන්න ඕනේ මෙතන තියෙන AI image generation කියන එකට. එතකොට මේ වගේ interface එකකට ඔයාව අරගෙන යයි. ඉතින් මෙතන උඩින් ඔයාලට පේනවා මේ site එකෙන් ඔයාලට coins වගේක් දීලා තියෙනවා කියලා. මේ coins ඉවර වෙනකන් image generate කරගන්න ඔයාලට හැකියාව තියෙනවා. image generate කරන්න දවසකට මේ coins 150ක් මෙයාලා අපිට දෙනවා. මෙතන generate කියන බටන් එක උඩ ඔයාලට පේනවා image generate කරගන්න කොච්චර coins ගණක් යනවද කියලා. ඉතින් මේ coins ඉවර වුණත් බය වෙන්න එපා. අපිට මේ site එකේ තව අලුත් accounts හදලා දවසකට image ගොඩක් generate කරගන්න පුළුවන්. මම දැන් මෙතනට එකපාරකට generate වෙන්න ඕන image ගාන 2යි කියලා දාගෙන මෙතනින් 3D animation style කියන එක select කරගන්නවා. ඊළඟට ඔයා මෙතන පහළට ගිහින් image size එක 9:16 කියන එක select කරගන්න. දැන් ඔයාලා කලින් ChatGPT එකෙන් generate කරගත්ත commands ටික use කරලා මේකෙන් image ටික generate කරගන්න. මම මේ පළවෙනි එක මෙතනින් copy කරගෙන ගිහින් leonardo එකට paste කරගන්නවා. ඊට පස්සේ මම මේකෙන් ජෙනරේට් වෙන image වල quality එක වැඩි කරගන්න මේ වගේ words දෙක තුනකුත් මේකට add කරගන්නවා. ඊළඟට මම generate කියන බටන් එක click කරලා image ටික generate කරගන්නවා. generate වුණ image වලින් ඔයාලට හොඳයි කියලා හිතන image මෙතන තියෙන download බටන් එක click කරලා download කරගන්න පුළුවන්. මම මේ විදිහට අපි generate කරපු හැම command එකක්ම leonardo එකට දාලා image generate කරගන්නවා. හරි මේ තියෙන්නේ මම ජෙනරේට් කරගත්ත image ටික. දැන් ඔයාලා මේ image animate වෙන විදිහට හදා ගන්න ඕනේ. එහෙම animate වෙන විදිහට හැදුවේ නැතත් ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට ඔයාලට දැනගන්නත් එක්ක මම මේ ටික animate වෙන විදිහට හදලා පෙන්නන්නම්. ඒකට ඔයාලා යන්න leapix කියන මෙන්න මේ website එකට. ඒකට ගිහින් ඔයාලා register වුණාට පස්සේ මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයා මෙතන get started කියන බටන් එක click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන අප්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා ඔයා leonardo එකෙන් ජෙනරේට් කරගත්ත පළවෙනි image එක මේකට අප්ලෝඩ් කරගන්න.
අප්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඒ ඉමේජ් එක මේ විදිහට ඇනිමේට් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ අයිනේ තියෙන ඔප්ෂන්ස් වලින් ඔයාලට පුළුවන් මේක ඇනිමේට් වෙන ඇනිමේෂන් වෙනස් කරන්න. ඉතින් ඔයාලට ගැලපෙන ඇනිමේෂන් එකක් මේකට දාගෙන මෙතන එක්ස්පෝර්ට් කියන බටන් එක ක්ලික් කරලා මේ ඇනිමේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් වෙන්න ඕන ෆයිල් ටයිප් එක තෝරන්න. ඒකට ඔයා ඔරිජිනල් සයිස් එකෙන් මේක ඩවුන්ලෝඩ් කරන්න ඕනි කියලා දුන්නොත් ඔයාට මේකේ හම්බෙලා තියෙන ක්‍රෙඩිට්ස් 500න් 20ක් කැපෙනවා. එහෙම නැතුව ඔයාලට මේකේ තියෙන දෙවෙනි ඔප්ෂන් එක පාවිච්චි කරලා මේ ඇනිමේෂන්ස් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයා ලියනාඩෝ එකෙන් ජෙනරේට් කරගත්ත ඉමේජ් ඔක්කොම ඇනිමේට් වෙන විදිහට හදාගන්න. හරි, ඒ වැඩෙත් ඉවරයිනේ. දැන් ඔයාලා කරන්න ඕනේ මුලින්ම අපි ChatGPT එකෙන් ජෙනරේට් කරගත්ත ස්ටෝරි එක වොයිස් ඕවර් එකක් විදිහට හදාගන්න එක. දැන් ඉතින් අපිට මේක වොයිස් ඕවර් කරන්න ඕනේ. නෑ. ඒ වැඩේ අපිට ලේසියෙන්ම කරගන්න අද මම පාවිච්චි කරන්නේ E11 Labs කියන මෙන්න මේ වෙබ්සයිට් එක. මේකෙන් අපිට ඕනම ටෙක්ස්ට් එකක් සුපිරි වොයිස් ඕවර් එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම මේ සයිට් එකට ගිහින් රෙජිස්ටර් වෙන්නකෝ. රෙජිස්ටර් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක තමයි අපිට මේ වැඩේ කරන්න තියෙන්නේ. මේක අපි ෆ්‍රී යූස් කරන හින්දා මෙතන පහලින් තියෙනවා අපිට මෙයාලා ලිමිට් එකක් දීලා. එක පාරකට මේකෙන් වොයිස් ඕවර් කරන්න පුළුවන් කැරක්ටර්ස් 2500ක් විතරයි. මාසෙකට මේකෙන් කැරක්ටර්ස් 10000ක් වොයිස් ඕවර් කරන්න පුළුවන් වෙන්න තමයි මෙයාලා අපිට ලිමිට් එක දීලා තියෙන්නේ. ඒත් බය වෙන්න එපා. ලියනාඩෝ එක වගේම මේකත් අපිට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන් තව accounts හදලා. ඉතින් ඔයාලා ගිහින් ChatGPT එකෙන් අපි ජෙනරේට් කරගත්ත ස්ටෝරි එකේ කොටසින් කොටස මේකට දාලා වොයිස් ඕවර් එක හදාගන්න. වොයිස් ඕවර් එක ජෙනරේට් කරද්දි මෙතනින් ඔයාලට පුළුවන් වොයිස් ඕවර් එකට එන්න ඕන වොයිස් එක සිලෙක්ට් කරන්න. මම ඒකට ඇඩම් කියන වොයිස් එක දාගන්නවා. ඊට පස්සේ ජෙනරේට් කියන බටන් එක සිලෙක්ට් කරන්න. හරි, වොයිස් ඕවර්ස් ටිකත් ගොඩ දාගත්තනේ. දැන් අපිට ඕන වෙනවා බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක්. ඒකට ඉතින් සුපුරුදු විදියටම ඔඩියෝ ලයිබ්‍රරි එකෙන් ගැලපෙන මියුසික් එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් අපි අපේ වීඩියෝ එකට ඕන කරන රිසෝසස් ඔක්කොම ටික හොයාගෙන ඉවරයි. දැන් එහෙනම් අපි යමු වීඩියෝ එක එඩිට් කරන වැඩේට. ඒකට මම පාවිච්චි කරනවා අපිට සම්පූර්ණයෙන්ම ෆ්‍රී ගන්න තියෙන Capcut කියන software එක. Capcut mobile එකෙන් වුණත් මේ වැඩේ කිසිම වෙනසක් නැතුව හොඳටම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා Capcut එකට ගිහින් download කරගත්ත resources ඔක්කොම ටික Capcut එකට import කරගන්න. එහෙම import කරගත්තට පස්සේ මේ විදියට animations drag and drop කරලා ඔයාලගේ වීඩියෝ එක ලස්සනට හදාගන්න. හරි, වීඩියෝ එක හදාගෙන ඉවර වුණාට පස්සේ මේ විදියට තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා කරන්න ඕන මේ වීඩියෝ එකට කැප්ෂන් එකක් ජෙනරේට් කරගන්න එක. ඒකට ඔයා යන්න මෙතන තියෙන ටෙක්ස්ට් කියන එකට. ඊට පස්සේ ඔටෝ කැප්ෂන් කියන එක සිලෙක්ට් කරලා ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවා ඔයාලගේ වීඩියෝ එකට ලස්සනට සබ්ටයිටල්ස් ටික ජෙනරේට් වෙලා තියෙනවා කියලා. ඔයාලට මෙතනින් පුළුවන් මේ සබ්ටයිටල්ස් වල ස්ටයිල් එක වෙනස් කරගන්න. මම ඒකට මේ වගේ ස්ටයිල් එකක් දාගන්නම්. දැන් ඔයාලට පුළුවන් මෙතන උඩින් තියෙන එක්ස්පෝර්ට් කියන බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. එක්ස්පෝර්ට් කරද්දී රිසොලූෂන් එක 1080p දාලා ඔයාලගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න.
වැඩේ හරි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ වීඩියෝස් ගොඩක් හදලා ඔයාගේ YouTube channel එකට අප්ලෝඩ් කරන එක. මේ වැඩේ දිගටම කරගෙන ගියොත් මේ වගේ ඔයාට පුළුවන් හොඳ monthly income එකකට යන්න. ඔයාලටත් YouTube එකට කොච්චර වීඩියෝස් අප්ලෝඩ් කරත් views නැත්තම් මෙන්න මේ screen එකේ පෙන්නන වීඩියෝ බලන්නකෝ. ඒකේ මං කියලා දෙනවා YouTube වීඩියෝස් වලට views වැඩි කරගන්න ඔයාලා මොකද්ද කරන්න ඕනේ කියලා. එහෙනම් අදට වීඩියෝ ඉවරයි. channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාලා පහලින් comment එකක් දාන්නත් අමතක කරනවා එහෙම නෙවෙයි. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනට හම්බෙමු.